බේරිෂා මෝටෝර් ඇන්ඩ් වර්කර් කෙටියෙන් කිව්වොත් BMW පර්ෆෝමන්ස් බේස් වාහන නිෂ්පාදනය කරන්න ලෝකයේ පුරාම ඉමහත් ජනප්‍රියත්වයක් උසරන සමාගමක් තමයි BMW කියන්නේ. BMW ලගේ අලුත්ම වාහනයක් තමයි 4 සීරීස් කියන්නේ. ඉතින් එතනනොත් i4 එක ගොඩක් විශේෂයි. මේ ළඟදි දවසකදී අලුත්ම අලුත් i4 එකක් ලංකාවටත් ඇවිත් තියෙනවා. BMW ගැන උනන්දුවක් දක්වන හැමෝම මේ ගැන දැනටමත් දන්නවා ඇති. පෞගේ කාලේ පුරාවටම ලංකාවේ BMW ලගේ ගොඩක් ජනප්‍රිය වෙච්ච වාහනයක් තමයි i8 කියන්නේ. ඉතින් අපි බලමු i8 එක වගේම මේ i4 එකත් ලංකාවේ මාකට් එකේ ඉස්සරහදී ගොඩක් ජනප්‍රිය වේවි කියලා. BMW සමාගමට ගොඩක් සේල්ස් ජෙනරේට් කරපු සීරීස් එකක් තමයි 3 සීරීස් එක. ලංකාවේ T46 එකම ගොඩක් ජනප්‍රියයි. ඉතින් කොහොම හරි මේ 3 සීරීස් එකට රිලේටඩ් වාහනයක් විදියට 2014 දී BMW 4 සීරීස් එක මාකට් එකට එනවා. වාහනේ නිෂ්පාදනය කරන්නේ කම්පැක්ට් එක්සිකියුටිව් කාර් එකක් විදියට. එහෙමත් නැත්නම් D segment කාර් එකක් විදියට. 2-door coupe, 2-door convertible වගේම 5-door fastback sedan එකක් විදියට මේ වාහනේ නිෂ්පාදනය කරා. ඉතින් මේ BMW 4 series එකේ high performance version එක විදියට BMW M4 කියන වාහනේ ලෝකේ පුරාම ගොඩක් ජනප්‍රිය වෙනවා. කලින් තිබිච්ච වාහන වලට වඩා තරමක් විශාල. තරමක් කියන්නත් බෑ. ගොඩක් විශාල කිඩ්නි ග්‍රීස් එක තමයි මේ වාහනේ මිනිස්සුන්ගේ අවධානය වැඩි වශයෙන්ම දිනාගන්නේ. එතනින් එහාට ගියාම BMW කියන්නේ කොහොමත් performance based වාහන නිෂ්පාදනය කරන කම්පැනි එකක්නේ. මේ වාහනේ තිබිච්ච performance වගේ දේවල් එක්කත් වාහනේ ගොඩක් ජනප්‍රිය වෙනවා. ඉතින් කොහොම හරි මේ අලුත් ලස්සන ඩිසයින් එකට ගොඩක් සමානකම් තියෙන තවත් වාහනයක් BMW සමාගම එළි දක්වනවා BMW i4 විදියට. එතකොට සාමාන්‍ය 4 වාහනයකින් කොහොමද මේ i4 එක වෙනස් වෙන්නේ? BMW සමාගම නිෂ්පාදනය කරන ඉලෙක්ට්‍රික් වාහන වලට තමයි මේ ඉස්සරහට i කියන කැල්ල එන්නේ. ඉතින් BMW i4 කියන්නේ full electric කාර් එකක්. එතකොට මේ බැටරි ඉලෙක්ට්‍රික් කම්පැක්ට් එක්සිකියුටිව් කාර් එක කොහොමද සාමාන්‍ය වාහනයකින් වෙන් කරගන්නේ? සාමාන්‍ය 4 සීරීස් කාර් එකයි BMW i4 එකයි පෙනුම කොටක් වෙලාවට එක වගේ. ඇත්තට මේක වෙන් කරලා හඳුනගන්න බැහැනේ. වාහන දෙකම එක වගේනේ. නෑ අපිට ඉතාමත්ව පහසුවෙන් මේ වාහන දෙක වෙන් කරලා හඳුනගන්න පුළුවන්. i4 එකක් හඳුනගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි ඔයාලට පේන ඇති මේ ලස්සන ගොඩක් ලොකු කිඩ්නි ග්‍රීස් ඉස්සරහා ග්‍රිල් එක වටේට නිල් පාට ලයින් එකක් කන්ටිනියු වෙලා තියෙනවා. i8 කාර් එක පොඩ්ඩක් බලන්නකෝ. i8 එකෙත් මේ වගේම ග්‍රිල්ස් වල ඉස්සරහා නිල් පාට ලයින් එකක් තියෙනවා. ඉතින් BMW ඉලෙක්ට්‍රික් කාර්ස් වල ඉස්සරහා මේ වගේ ලයින් එකක් දැක් ගන්න පුළුවන්. ඉතින් ඉතාමත් පහසුවෙන් අපිට ඉලෙක්ට්‍රික් වාහනයක් මේ විදියට වෙන් කරගන්න පුළුවන්. BMW i4 එකේ ෆ්‍රන්ට් වීව් එක ගැන කතා කරද්දී ඉතාමත්ම ආකර්ශනීය පෙනුමක් තියෙනවා. මීට කලින් නිෂ්පාදනය කරපු ගොඩක් ජෙනරේෂන්ස් වල මීට වඩා පොඩි ෆ්‍රන්ට් ග්‍රිල්ස් තමයි දැක් ගන්න පුළුවන් උනේ. සමහර අය මේ වගේ ග්‍රිල්ස් ඩිසයින් කරනවට කැමති නෑ. සමහර අය නම් ගොඩක් කැමතියි. ලංකාවේ ගොඩක් ජනප්‍රිය 3 සීරීස් එකේ හැම මෙච්චර ලොකු ෆ්‍රන්ට් ග්‍රිල්ස් දැක් ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මේ ග්‍රිල් ඩිසයින් එක ලොකු කරන එකට අපි දැක්කා ගොඩක් වෙලාවට සෝෂල් මීඩියාස් වල මීම්ස් එහෙමත් හැදලා තියෙනවා. ඒ දේවල් කොහොමනත් යූත් කරේ අපි නම් මේ ෆ්‍රන්ට් ග්‍රිල් ඩිසයින් එකට ගොඩක් කැමතියි. ග්‍රිල් එකේම ඉස්සරහා i4 විදියට බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. කලින් අපි මතක් කරා වගේම මේ නිල් පාට ලයින් එකෙන් මේ වාහනේ ඉලෙක්ට්‍රික් වාහනයක් කියලා අඳුර ගන්න පුළුවන්. ගොඩක් ස්ලිම් LED ලයිට්ස් දැක් ගන්න පුළුවන්. ග්‍රිල් එකට පහලින් එයා කවුල්ස් වගේ දේවල් දැක් ගන්න පුළුවන්. ඉස්සරහින් නම් පිටිපස්සටම කන්ටිනියු වෙන ස්ලීක් ලයින්ස් දැක් ගන්න පුළුවන්. මේ වාහනේ ඩිසයින් කරලා තියෙන්නේ හුලම් පාර කපාගෙන වේගෙන් ඉස්සරහට යන්න පුළුවන් වෙන්න. ඒ වගේම අනික් වාහන වලට වඩා ඉතාමත්ම සුවිශේෂී වීල් ඩිසයින් එකකුත් මේ කාර් එකේ දැක් ගන්න පුළුවන්. මේ හරහත් වාහනේ කාර්යක්ෂමතාවයේ වැඩි වෙන බව තමයි BMW සමාගම නම් කියන්නේ. කාර් එකේ පිටිපස්සේ ලොකු ටේල් ලයිට් ඩිසයින් එකක්, ෂාප් පේජස් වගේ දේවල් දැක් ගන්න පුළුවන්. ඒ වගේම මේ වාහනේ i සීරීස් එකේ වාහනයක් විදියට හඳුනගන්න ඉස්සරහා තිබිච්ච බ්ලූ ලයින්ස් පිටිපස්සෙත් කන්ටිනියු කරලා තියෙනවා. මේ වාහනේ ඉන්ටීරියර් එකේ තියෙන විශේෂත්වය ගැන කතා කරොත් ඉතාමත්ම විශාල ඩිස්ප්ලේ එකක් අපිට දැක් ගන්න පුළුවන්. BMW වාහන කොහොමද ඩිසයින් කරන්නේ drive oriented විදියටනේ. ගොඩක් BMW cars වල පිටිපස්සේ 3 දෙනෙක්ට ගමන් කරන්න පහසු විදියට ඩිසයින් කරන්නේ නැහැ. ලොකු floor hump එකක් දැක් ගන්න පුළුවන්. ඒත් මේ වාහනේ ඒ වගේ ලොකු floor hump එකක් දැක් ගන්න හම්බ වෙන්නේ නැහැ. පිටිපස්සේ 3 දෙනෙක්ටම පහසුවෙන් ගමන් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ නිසා පිටිපස්සේ හෙඩ්රෙස්ට් තුනකුත් හම්බ වෙනවා. ලීටර් 470ක බූට් ස්පේස් එකක් තියෙනවා. පිටිපස්ස සීට්ස් පාත් කරාට පස්සේ ලීටර් 1290ක ටිකණක් ළඟා කරගන්න මේ වාහනේට පුළුවන්. මේ වාහනේ ලේටස්ට්ම BMW efficiency features දැක් ගන්න පුළුවන්. ඊට අමතරව BMW driver assistance system එකත් මේ කාර් එකේ දැක් ගන්න පුළුවන්. මේ වාහනේ සම්පූර්ණයෙන්ම ඩිසයින් කරන්නේ sustainable production concept එකකට. ඒ නිසා හැමතිස්සෙම පරිසර හිතකාමීත්වය කියන කාරණේ මේ වාහනේ ඉස්මතු කරන්න උත්සාහ කරනවා. ඉස්සරහදී පිටිපස්සේදී දැක්කා වගේම සයිඩ් ප්‍රොෆයිල් එකේ ඉන්ටීරියර් එකෙත් මේ වාහනේ බ්ලූ ලයින්ස් දැක් ගන්න පුළුවන්. මේ හැම දෙයකින්ම මේ කාර් එක ඉලෙක්ට්‍රික් වාහනයක් කියන එක වාහනේ දකින කෙනෙක්ට වගේම පාවිච්චි කරන කෙනෙක්ට මතක් කරනවා.
elevating that game up, stepping up to the competition. Only first place, and that's how I'm living. I'm with it till they digging up my grave, eating all the things up on my plate. Game face when I step up into place. I was born and when I watched me elevate. ඉලෙක්ට්‍රික් BMW M50 මොඩල් එකේ අපිට කාබන් එක්ස්ටීරියර් පැකේජ් එකක් දැක් ගන්න පුළුවන්. ඒ වගේම අනික් වාහන වලට වඩා විශාල ඇලෝ වීල්ස් දැක් ගන්නත් පුළුවන්. මේව ඕන කස්ටමයිස් කරලා තියෙන වීල්ස් ප්‍රමාණයටත් වඩා වැඩි කරගන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට ලංකාවේ තියෙන අලුත් වාහනයක් ගැන කතා කරද්දී පාකින් සෙන්සර්ස්, ක්‍රූස් කන්ට්‍රෝලර්ස් වගේ දේවල් ගැන කතා කරනවා. ඒ වුණත් BMW වගේ වාහනවල 2000 දශකයේ ඉඳලම මේ වගේ ඔප්ෂන්ස් ඉතාමත්ම සුලභව දකින්න පුළුවන්. කොහොමාරි 2023 අවුරුද්දේ නිෂ්පාදනය කරන මේ අලුත් BMW වාහනවල එතනින් එහාට ගිය සුවිශේෂී ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. සරලවම කිව්වොත් මේ වාහනේ අපිට ඉන්ඩිවිජුවලයිස් කරන්න පුළුවන්. BMW Intelligent Personal System එකෙන් ඔයාට වාහනයට ඕනම විදිහේ අණක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි පොඩි කාලේ බලපු නයිට් රයිඩ් කතාව තියෙන්නේ. මේ නයිට් රයිඩ් කතාවේ බලපු ගොඩක් දේවල්. ඒ කියන්නේ කිට්ට කිව්වොත් දොර අරින්න, ජනල් පාත් කරන්න අනම්මනම් ගොඩක් දේවල් කියනවනේ. කිට්ට වඩා වැඩිපුර වැඩ කෑලි දැන් මේ වාහනේට දාන්න පුළුවන්. එක කමාන්ඩ් එකකින් මේ වාහනේ ජනල් පාත් කරගන්නවා වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට iPhone එකක් තියෙනවා නම් මේ වාහනේට කනෙක්ට් කරලා සාමාන්‍ය සිරීත් එක්ක වැඩ කරනවා වගේම වැඩ කරගන්නත් පුළුවන්. ප්‍රායෝගිකව මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. BMW වාහනයක් කියන්නේ හැමතිස්සෙම අපිට ඩ්‍රයිවිං ප්‍රෙෂර් එක ලබා ගන්න නිෂ්පාදනය කරපු වාහනයක්. ඉතින් වාහනේ ඩ්‍රයිව් කරන ගමන් එක එක දේවල් ඔබන්න කරන්න ගියාම ඒක පොඩ්ඩක් බාධා වෙනවා. හැබැයි මේ වාහනේ අපිට පුළුවන් ක්ලයිමේට් එක වෙනස් කරගන්න ඕන නම් මචං පොඩ්ඩක් ක්ලයිමේට් එක වෙනස් කරලා දියන් කියලා කියන්න. එතකොට එයා ක්ලයිමේට් එක වෙනස් කරලා දෙනවා. ඒ වගේම අපිට මැප් එකක් වගේ දෙයක් බලා ගන්න ඕන නම් මැප් එක දාලා මෙන්න මේ ලොකේෂන් එක පෙන්වන්න කිව්වම එයා ඒ දේවල් ගන්නට පෙන්නනවා. ඉතින් අපිට chill එකේ වාහනේ drive කරන්න ඒක නිසා පුළුවන්. Or ask it, hey BMW, open all the windows. මේ අලුත් BMW එක ඇත්තටම කිව්වොත් night ride එකකට වඩා පට්ට. මෙයා කොච්චර ස්මාර්ට්ද කියනවනම් අපි සාමාන්‍යයෙන් හැමදාම නිතර මොනවා හරි කමාන්ඩ්ස් දෙනවා නම් ඒ වගේ දේවල් මෙයාට මතක තියාගන්න පුළුවන්. උදාහරණයක් විදියට ඔයා නිතරම එක තැනකදී ජනෙල් පාත් කරන්න කියනවනම් මෙයා ඒ වගේ දේවල් මතක තියාගන්නවා. මතක තියාගෙන ඉඳලා අපෙන් අහනවා මේ ඊයේ ජනෙල් පාත් කරන්න කිව්වනේ අදත් ඕනේද? අන්න ඒ වගේ ස්මාර්ට් පොරක් තමයි මේ අලුත් BMW එක. ඉතින් ඒ වගේ පිස්සු හැදෙන වැඩකැලි ගොඩක් මේ වාහනේ තියෙනවා. හරියට නිකන් අපිත් එක්ක තවත් යාළුවෙක් ඉන්නවා වගේ තමයි මේ වගේ කාර් එකක් ගන්නවා කියන්නේ. දැන්ට තියෙන මොඩල්ස් මොනවාද ඒ වගේ ප්‍රයිසස් මොනවාද කියලා අපි කෙටියෙන් කතා කරොත් ග්ලෝබල් මාකට් එකේ BMW i eDrive 35 විදියට මොඩල් එකක් තියෙනවා. මේකේ මිල US ඩොලර් 53000ක් විතර වෙනවා. ඒ වගේම eDrive 40 කියලා තවත් මොඩල් එකක් තියෙනවා. මේක US ඩොලර් 58000ක් විතර වෙනවා. ඉතින් මේ වාහන දෙකට වඩා වැඩි performance එකක් තියෙන M50 එක US ඩොලර් 70000ක් විතර වෙනවා. අපි මුලින් කතා කරපු E35 වගේම eDrive 40 කියන මොඩල්ස් වල තියෙන්නේ single motor rear wheel drive system එකක්. eDrive 35 එකේ horsepower 281කුත් eDrive 40 එකේ horsepower 335කුත් දැක් ගන්න පුළුවන්. estimated drive ranges විදිහට E40 එකේ සතපුම් 300කුත් E35 එකේ සතපුම් 260කුත් දැක් ගන්න පුළුවන්. ඉතින් i4 M50 එකේ horsepower 356ක් දැක් ගන්න පුළුවන් කියලා අන්තර්ජාලයේ සඳහන් වෙනවා. M50 එකට පැයට කිලෝමීටර් 100ක වේගයක් ළඟා කරගන්න ඕන වෙන්නේ තප්පර 3.3ක් විතරයි. මේ වාහනේ තියෙන රේන්ජර්ස්, charging වගේම battery life එක ගැන අපි දැන් කෙටි අවබෝධයක් ලබා ගමු. single motor එකක් තියෙන eDrive 40 වගේම 35 කියන මොඩල්ස් වල අපිට විදුරක් ධාවනය කිරීමේ හැකියාවක් ලැබෙනවා. eDrive 40 එකේ බැටරි එක සම්පූර්ණයෙන් charge කරාම සතපුම් 300ක් පමණ ධාවනය කරන්න පුළුවන් බව වාර්තා වෙනවා. හැබැයි ඩුවල් මෝටර්ස් තියෙන all wheel drive BMW M50 එකේ අපිට ධාවනය කරන්න පුළුවන් වෙන්නේ සතපුම් 245ක් විතරයි. හැබැයි මේ වාහන දෙකේම තියෙන්නේ කිලෝවොට් hour 81.5ක බැටරි එකක්. BMW i4 මොඩල්ස් වලට කිලෝවොට් 200ක charging capacity එකක් තියෙනවා. මේ කාර් එකක් සම්පූර්ණයෙන්ම charge කරන්න පැය 8කට ආසන්න කාලයක් අවශ්‍ය වෙනවා. ලෝකේ වාහන නිෂ්පාදනය කරන වාහන නිෂ්පාදකයන් තමන්ගේ වාහන අනික් වාහන වලින් සුවිශේෂී කරන්න එක එක විදිහේ දේවල් කියනවා. උදාහරණයක් විදිහට Toyota සමාගම තමන්ගේ වාහන අනික් වාහන වලට වඩා විශ්වසනීයත්වයෙන් සහ කල් පැවැත්මෙන් ඉහළ වාහන විදිහට තමන්ගේ පාරිභෝගිකයන්ගේ හිතේ තැන්පත් කරලා තියෙනවා. Mercedes ගැන කතා කරොත් ඉතාමත්ම සුවපහසු වාහන විදිහට තමන්ගේ වාහන ඒගොල්ලෝ මිනිස්සුන්ගේ හිතේ තැන්පත් කරලා තියෙනවා. එතකොට BMW කියන්නේ performance based වාහන නිෂ්පාදනය කරන සමාගමක්. වාහනයක් පැදවීමේ සතුට විනෝදය ලබා දෙන්න BMW සමාගම හැමතිස්සෙම කටයුතු කරනවා. ඉලෙක්ට්‍රික් වාහන නිෂ්පාදනය කරනවත් එක්කම මේගොල්ලෝ ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා. ඒ ප්‍රශ්නේ තමයි combustion engine එකකින් ලැබෙන driving pleasure එක, ඒ ආතල් එක
ඉලෙක්ට්‍රික් වාහනයකින් මිනිස්සුන්ට ලබා දෙන්නේ කොහොමද කියන එක. හැබැයි BMW i series එක නිෂ්පාදනය කරන්න පටන් ගත්තී හොඳ පවර් එකක් තියෙන මැෂින් එකක් ධාවනය කරනවා වගේම ඩ්‍රයිවිං ප්ලෙෂර් එකක් ෆීල් එකක් ලබා දෙන්න BMW සමාගම අමතක කළා නැහැ. ඉතින් අහලා බලන්නකෝ මේ සවුන්ඩ් එක ඔයාගේ කනට මීපෙනි දානවා වගේද කියලා. හැමෝටම තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මේ වාහනේ දැන් කීයක් විතර වේද කියන එක. මේ වාහනේ ප්‍රයිස් රේන්ජ් එක පටන් ගන්න US ඩොලර් 53000න්. US ඩොලර් 53000යි ලංකාවේ ඩොලර් එකක් මේ වෙනකොට අපි කියමුකෝ 350යි කියලා. මේක වැඩි කරාම ආසන්න වශයෙන් රුපියල් මිලියන 18ක මුදලක් අපිට දැක් ගන්න පුළුවන්. ඒ කියන්නේ කෝටි 1.8ක්. ඒ ප්‍රයිස් එක. එතකොට ටැක්ස් ගහලා ලංකාවට මේක ගෙනන කොස්ට් එක ගිහිල්ලා සේල් එකේ ඉන්න කට්ටියටත් දීලා ඔය විදිහට වාහනේ ගත්ති නම් ඉතින් කෝටි 4ක් 5ක්වත් වේද දන්නේ. අද අපි BMW i4 එක ගැන බේසික් අයිඩියා එකක් ලබා ගත්තා. කොහොම හරි මේ වගේ යුරෝප් කාර් ඩිසයිනර්ස්ලා ගැන කතා කරද්දි පොඩියට තිබිච්ච ග්‍රිල් ඩිසයින් එක ලොකු කරන එක දැන් පොඩි පැෂන් එකක් වෙලා තියෙනවා. බලන්න ඔය Alfa Romeo Giulia එක ඔය මීට කලින් දැකලා තියෙනවද කියලා. එයාත් ලස්සනයිනේ. ඔය මොකද හිතන්නේ? අපි යූත් ගරාජ් එකෙන් Alfa Romeo Giulia එක ගැන කතා කරමුද? කැමති නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් අද අපි යූත් ගරාජ් එකෙන් සමුගන්නවා. මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ යූත් එකේ ගරාජ් එක යූත් ගෑරේජ්.